පැහැදිලිකලට උත්තරේ කියන්න දෙන්නම්. අපි සමනලයාගේ ජීවන චක්‍රයට ගියොතින් ඔයාට මතකයිද කියන්න සාමාන්‍යයෙන් දලබුවා කාගෙන යනවා පුතේ ශාක පත්‍රය. බඩ පැලෙන්න කන ඔයගොල්ලෝ වගේමයි මාර පෙරේතයි. නේද? අපි ගාන බෙදලා දුන්නාම රැට හොඳට උණුවට දවල්ට නම් කවා ගන්න බෑ අම්මට. උදේටත් කවා ගන්න බෑ. රැට හැබැයි උණුවෙන් හොද්දක් හදලා ආයි පොඩ්ඩක් නිකන් රහට හදලා දුන්නම අම්මෝ බත්මදි. පැලෙන්න කාලා දොයි පාඩම් කරන කට්ටිය. අටේ ළමයි නම් දොයිය ගත්තට කමක් නෑ. ගෙදර ඉන්නවා නම් පුතේ බඩ පැලෙන්න කාලා බුදියන 11 උන්දේ 10 පන්තියේ කට්ටිය ඇදලා දාන්න කියන්නේ පුතේ පිටට හොඳේ. කන්න දෙන්න එපයි කියන වැඩි. හරි? අනිවාර්යෙන්. නැත්තම් ඒ කට්ටිය පාඩම් කරන්නේ නැතුව නේද? අම්මා හදන කෑම එක රහට කාලා ඊට පස්සේ අම්මම බයිනෝ ඒක ෆේල් වුණාම නේද? අම්මව තමයි වැඩේ වරද්ද ගන්නේ. බඩ පැලෙන්න කන්න දී. නේ ඒක නීති. පොත ඔලුවට තියාගෙන නීති. හිතන්නේ පොතේ තියෙනේ ඔලුවට යනවා කියලා. ඔලුවට තියන් ඉඳාගත්තා. හරි. රයිට්. ඒ නිසා 12 විතර වෙනකන් අනිවාර්යෙන් අයියලා අක්කලට පාඩම් කරන්න කියන්න. ගෙදර ඉන්න කට්ටියට ඊළාට 12 13 විභාගෙ ලියනා ඉන්නවා නම් ඒගොල්ලන්ටත් පාඩම් කරන්න කිව්වයි කියන්නේ මිස් හොඳේ. මං කිව්වයි කියන්නේ අනිවාර්යෙන්ම පාඩම් කරන්නයි කියලා. හරි. පුතේ මං කියන්න ගියේ මෙන්න මේ දලඹුව ආහාරයට ගන්නේ ශාක පත්‍ර. මං කරේ කාගෙන යනවා. හැබැයි ඔයා දන්නවද? අර බෑග් එක ඇතුලේ ඉන්න කාලය තුල මේක ඉෂ්ටයි. කන්නේ නේ. හරියට විභාගේ කරන ළමයි වගේ. අපේ විභාගේ කරන ළමයි නම් අර වගේ කාලා බොරින්. හැබැයි හරියටම සිරාවටම පළවෙනි සැරේම කැම්පස් යන්න හිටන් ඉන්න කට්ටිය, පළවෙනි සැරේ මේ 9ක් ගන්න ඉන්න කට්ටිය රැට නේද වැඩිය කන්නේ නැහැ දොයිය මත හැදෙන හින්දා. නේද? ඒ නිසා පුතේ අර කෝෂේ මේ බෑග් එක ඇතුළ අපි බෑග් එක නෙමෙයි කියන්නේ කෝෂය පිලවා ඒ කාලෙදිමයි පුතේ කන්නේ නේ. ඇයි? බඩ පිරිලා කවද කාපුවේ? දලඹුව කාලේ. බඩ පැලෙන්න කෑවනේ. අන්න පුතේ කෝෂගත වෙලා ඉන්න කාලේ එයා ආහාර ගන්නේ නේ. ගත්තු ආහාර වලින් තමයි කලින් ගත්ත ආහාර වලින් තමයි එයා වැඩෙන්නේ. එයා වැඩෙනවා කියන්නේ සුහුබුල් සමනලයාගේ අංගෝපාංග ඔක්කොම බෑග් එක ඇතුලේ හරිලේ ජයි සමනලයා. අනේ නේද? ඇයි අපි නිකන් අර කාමරේ දොර වහගෙන ඇඳුම් අඳිනවා වගේ තමයි කීටයා බෑග් එකක් ඇතුලේ කෝෂගත වෙලා තමයි පිහාටු දෙක හයි කරගන්නේ ලස්සන මල ආඩම්බරයි මේ සමනලයා. හරිද? ඒ කියන්නේ පුතේ මේ අත්තටු දෙක හැදෙන්නේ මේ වටේ ලස්සන වර්ණ එන්නේ ඔක්කොම බෑග් එක ඇතුලේ කෝෂය ඇතුලේ පොරාට කරන්නේ එක පාටමයි පුතේ මොකද වෙන්නේ බෑග් එක පලාගෙන අන්න බෑග් එක පලාගෙන එළියට එනවා ඔන්න හරි ලස්සනයි අන්න දැක්කද ඒ කියන්නේ පුතේ ආහාර එතනින් පස්සේ ආයනවද පුතේ අර දලබුවා වගේ කොළ කන්න මොන පිස්සුද නේද? ඒක යන්නේ මල් වලට ගිහිල්ලා අන්න පුතේ එකගේ තියෙන පොඩි උලක් වගේ උපකරණයක් කටි දත් නේදෙන් මෙයාගේ තිබුණා පුතේ මෞඛ උපාංග චුටි දත් තියෙනවා කාටි දලබු පැටියට. හරි හොඳට අහන් ඉන්නවා අපේ පැටව දලබු පැටව ටික වගේ නේද? දත් තියෙනවා දලබු පැටවට. හැබැයි මල් පුතේ සමනලයට පුතේ දත්නේ අන්න වෙනස් වෙනවා ශුණ්ඩාවක් තියෙන චුටි කූරක්. ඒක මල් වලට දැම්ම රුස් ගාලා ඉරුවා බුරුස් ගාලා. හැබැයි මදුරුවා පුතේ යාගේ පොඩි වෙනසක් තියෙනවා මදුරුවාගේ කාගේද මේ සමනලයාගේ ශුණ්ඩාවේ. මොකක්ද දන්නවද? මදුරුවාගේ ශුණ්ඩාව ඇහෙනවද දන්නේ නැහැ මම කියන වචනේ ඉන්න මම ලියන්න. ශුණ්ඩාව මේක පුතේ නිකන් නාලාකාර ඔන්නෝම නිකන් දිග view එකක්. එක මල් වලට දාලා මල් පැණි තියෙන තැනට දාලා මල් පැණි උරනවා. මදුරුවා කරන්නේ මදුරුවාගේ තියෙන ශුණ්ඩාව නිකන් ඉදි කට්ටක් වගේ. ඌ ඇවිල්ලා අපිට විද්දලා තමයි උරන්නේ. සමනලයා විදින්නේ නේ ඉන්ජෙක්ෂන් කට්ටක් වගේ. අන්න ඉන්ජෙක්ෂන් කට්ටක් වගේ අපිට ඉතින් තේරෙනව හොඳට නේද? අපි මොකද කියන්නේ? මදුරුවා විදිනකොට පානාතිපාත පැත්තකින් තියලා චටාස් ගාලා ගන්න. හරි? මේ වැඳලා ආපු ළමයි.
පන්සිල් අරගෙන ආපු ගම අන්න ටීවී එක බලන්න වාඩි වුණා. මදුරුවෙක් වැව්වා, රිදුනා, රිදෙනකොටම දැක්කා අන්න සිතක් පහළ වෙනවා ගහන්න. ආපෝ ඊට පස්සේ සමහර ළමයින්ට මේ පහළ වෙන්නේ නැහැ එහෙම හිත මම මේ වැඳලා ආවේ දැන් අනේ ඔන්න යන්න කියලා එමීට යවනවලු. ආයෙ ඇවිල්ලා විදිනවා. දැන් මරණවද නැද්ද? අනන් ටීචර් මුලා පිඟලා අරින. යවනවද? ඔව් සමහර දරුවෝ අපි දන්නෙත් නෑ පුතේ සමහර වෙලාවට ඉතින් අපිට මතක නෑ එකපාරට රිදෙනනේ අපිට රිදෙන ඉඳ අපි ඇරලා දානවා. බලද්දි මැරිලා වුනේ කරන්න දෙයක් නෑ. අපි හිතලා නෙවෙයිනේ ගැව්වේ ඒ නිසා පවක් සිද්ධ වෙන එකක් නෑ. හැබැයි හිතලා ප්ලෑන් කරලා ඔන්න හිටපිය කියලා ගැව්වොත් තමයි ඔන්න පව් සිද්ධ වෙන්නේ නේ. නැත්තම් ඉතින් අපි ඔය ඇවිදිනකොට පුතේ පස්වල ඉන්න සත්තු ඉතින් අපි දන්නවෑ පුතේ නේ. අපි දන්නවා නම් අපි උන්ගේ ඇඟ උඩින් යනවා. අපිට පේන්නේත් නෑ නේ කොහේ අස්සේ එනවද කියලා. අපි අපේ කකුලට යට වෙලා කොච්චර මැරෙනවද? එහෙම ඒවට පව් නෑ මං හිතන විදියට නේද බුද්ධ ආගමේ කියන්නේ. අපි හිතලා කරන්නේ නේද? අපි දන්නෙත් නෑ මැරෙනවද නැද්ද කියලා. හැබැයි හිතලා කරොත් නම් පුතේ පාතිපාතා වෙනවා. නේද? ඒක පව්. හරිද? එහෙනම් අය පුතේ මෙන්න මේ ශුණ්ඩාව වර්ධනය වෙනවා මල් පැණි උරා බොන්න. දැක්කද ඔයගොල්ලෝ? ආහාර රටාව මාරු වුණානේ. අන්න වැඩි. ඔන්න ඔයාලට ලස්සනට විභාගෙට ආවොත් නියමයට මාව මතක් කරලා ලියන්න පුළුවන්. පුතේ කීටයා කාලේ ආහාර ශාක පත්‍ර කාපු එක්කෙනා සමනලයා වෙලා එළියට ගියාම මෙන්න මේ යෝධයා මල් පැණි බොන නේ ශාක භක්ෂක තමයි. හැබැයි ආහාර වර්ග දෙකක් අන්න ආහාර රටාව මාරු වෙනවා. මම වල ගිය සතියේ කිව්වා ඇත්තටම මේ රූපාන්තරණයක් පෙන්වන සත්තුන්ගේ මේ ලෝකෙ තුල පුතේ පැවැත්ම වැඩි. ඇයි? කොහේ හරි තැනක විතර තියෙනවා. කොහේ හරි තැනක කීටයෝ ඉන්නවා. කොහේ හරි තැනක සූගුල්ලෝ ඉන්නවා. කොහේ හරි තැනක කෝෂ තියෙනවා. අපි එකතැනක් මැරුවට වැඩක් නැහැ. තව අවස්ථා තුනක් එයාගේ පරිසරයේ තියෙනවා. නේද? අපි විතර ටික විනාශ කරා කියලා වැඩක් නැහැ. සමහර තැන්වල කීටයෝ ඇති. පිලව් ඇති සූගොල්ලෝ ඇති උන් ආයෙ විතර දානවා නේද පුතේ ඊළඟට අනිත් රටාව තමයි මයි පුතේ දැන් ඒක පැහැදිලිවට ආහාර රටාව වෙනස් දෙවැනි එක තමයි බඩගාගෙන ගියා කොලේ මත කඳ මත බලක්ව මට ගිය සතියේ වෙරළු ගස්වල මේ සරියට ඉන්නවා දලබුව නේද ළඟට යනකම් පේන්නේ ඇයි ඒ වේශාන්තරනේ නේද ඒ ගහේ ටීචර් නෑනේ කෙක්වත් නෑනේ මොකද්ද පුතේ හිටියේ නෑනේ ටීචර් බලද්දි ඒ ඉතින් හැම වෙරළු ගහකම නෑ යන්නේ හරිද සමහර වෙලාවට විතරයි ඉන්නේ නේද සපු ගොඩක් වෙලාවට කඳේ හරි අතුවල එක පත්‍ර මත ඒ ආහාර ගන්න යනවා අන්න බඩ ගාගෙන යන්නේ පුතේ දලඹුව හැමීට ඇවිද කකා යනවා ඔයා හිතන්නේ සමනලියත් බඩ ගාගෙන යනවද? හපෝනේ නේද? පියාඹන. අල්ලන්න බෑ. චූටි ළමයි නේද පුතේ? දැකලා තියෙනවද? ඔයත් යන්නේ නැති සමහර විට. අම්මගෙන් අහන්න. සමනලියත් දැක්කම අපේ ළමයා චූටි කාලේ මිස් මේ පස්සෙන් යනවා. අරුවල් අනල්ලයි වලිගේ. වලිගයක් tie සමනලියටනේ. වලිගයක් ඔය. නේද? වලිගය අල්ලනවා කියන්නේ බෑ. සමනලයා අපේ දැනෙ ඉතින් අල්ලගත්තා. අල්ලගත්තා දාන්නේ පව්වනේ අතරලා දාන්න නේද? පුතේ ඒ කියන්නේ සමනලයා හිමින් පියාඹගෙන යනවා. හැබැයි දලඹුව ඌ හැමින් යනවා. අන්න සංචරණ රටාවමයි පුතේ වෙනස් වෙනවා. නේද? කට්ටියක් බඩ ගන්න, කට්ටියක් පියාසර කරන. කට්ටියක් බෙල්ල වෙල දාගෙන ඉන්නවා. ඒ කියන්නේ නෑ බෙල්ල වෙල නෙමෙයි. පෝෂගත වෙලා එල්ලිලා ඉන්නවා එක තැනකට වෙලා ඉන්නවා නේද කට්ටිය අන්න පුතේ ආහාර රටාව වෙනස් සංචරණ රටාව වෙනස් පරිසරය තුල පැවැත්මට පරිසරේ පාට ගන්නවා නේද ඒ ඉන්න තැන දැන් මල් වල සමනලෙක් වහලා ඉන්නකොට ඔයා ඈත මල් වත්තක් තියෙනවා ලස්සන මල් ගොඩක් තියෙනවා ওই මල් උඩ ඉන්නවා සමනල් ළුවට පේනවද ඈතදී නේ ළඟට ගියාම වෙන්න බල ඉගිලිලා ගියා. අපි ඈතදී දැක්කෙත් නෑ. ඇයි මල් වල පාට සමනලයාගේ ඇඟේ පාට පේන්නේ නෑ පුතේ විලෝපික සත්තුන්ට. මෙයාව කන්න එන නේද?
වේශාන්තරණය මතකනේ වාට හතේ පන්ති අපි කතා කරා නේ වේශාන්තරණය කියන්නේ තමන්ගේ ශරීරයේ පාට පරිසරයේ පාටට ගලපනවා නේද මම වීඩියෝත් පෙන්නුවා ගිය අවුරුද්දේ හරිද රයිට් එහෙනම් මම පුතේ අපි උත්තරේ ලියමු වීඩියෝ එක දැම්මේ නෑ නේද ලියන්නවා පුතේ තුන්වෙනි එකට උත්තරේ සම්පූර්ණ රූපාන්තරණයක් දක්වන සතුන්ගේ වෙනස් වන රටා මොනවාද ලියන්න අංක 1 ආහාර රටාව පුතේ අර ඉස්සෙල්ලා අර මේ මම දැන් ලැප් එක පුතේ මාරු කරා අනිත් ලැප් එකට ආවා. අර ලැප් එකේ තමයි පුතේ මේ අර මාව ඉස්සෙල්ලා ගියේ ඔයාලගේ මේ මීටින් එකේ. ඒ ලැප් එකේ තමයි වීඩියෝ එක තියෙන්නේ. වීඩියෝ ටික තියෙන්නේ. බලමු චුට්ටක් මේ එක හදාගන්න පුළුවන් වුණොත් ඔයාලට දැන් පෙන්නනවා. ස්ලෝ. ඔය ලැප් එක පුතේ පොඩ්ඩක් ස්ලෝ වෙලා බර වැඩි ඇති මොනවා හරි ෆයිල් ගොඩයිනේ එකේ. ඒක ආවොතින් පෙන්නන්න නැත්නම් මම ඔයාලට ඒක ගෲප් එකට දාන්න හම්බෙන්නේ පොදුවේ අරගෙන. ඒතකොට හැමෝටම බලන්න පුළුවන්. ආහාර රටාව දෙක පුතේ සංචරණ රටාව ලියමු. සංචරණ රටාව. හරිද? සංචරණ රටාව මේ පුතේ අර අතන මේ දෙවැනි ප්‍රශ්නේ ඉඩමදි මං හිතන්නේ නේද සම්පූර්ණ රූපාන්තරණය පෙන්වන සත්තු ලියන්න තියෙනව නේද ඔයාලට පුළුවන් දෙතන මේ උඩ හරියෙන් කොහෙන් හරි ඊතලයක් දාලා දෙවැනි ප්‍රශ්නෙට උදාහරණ කියලා ලියන්න සමනලය මදුරුව මැඩියා තුන් දෙනා විතරක් ලියන්න උදාහරණ සම්පූර්ණ රූපාන්තරණය දක්වන එකට මැඩියා නැත්තම් ගෙම්බා මැඩියා සමනලය මදුරුව ගෙමැස්ස ඕනනම් ගෙමැස්ස අපිට නෑ සිලබස් එකේ නෑ ඒ නිසා ඔයා ලියන්න එපා අතක තියාගෙන ඉන්න ඉතින් ඒ තුන් දෙනා විතරක් ලියන්න මැඩියා සමනලය මදුරුවක් දාලා නැහැ කමන්නේ අපි ලියාගමු සමනලයයි මැඩියයි තමයි ජීවන චක්‍ර දෙක කතා කරන්න තියෙන්නේ පුතේ හරිද ওই දෙකෙන් තමයි ප්‍රශ්නේ එන්නේ හරිද රයිට් අංක 4ට යනවා මම ඔයාට ඕනේ නම් පුතේ ඔතන අර ආහාර රටාව කියලා අපි ලියුවේ එතන ඉස්සරහාට ඉඩ තියෙනවා නම් සමනල කීටය ශාක පත්‍ර සුහුඹුලා මල්පැණි එතන ඕන ලියා ගන්න එතන පොඩි රූලක් නේ ගියේ නේද ආහාර රටාව කියලා ලියන්න එතන දිග රූලක් නේ තියෙන්නේ එතන ඉස්සරහින් ඔයා ලියන්න කීටය ශාක පත්‍ර සමනලය මල්පැණි අන්න ආහාර රටාව වෙනස් ඊළඟට සංචරණ ක්‍රමයට කීටයා බඩගායාම නැත්තම් බඩගෑම නේද එමීට යනවා කවුද සුහුබුලා පියාසර කිරීම පියාපත් තියෙනවා එතකොට ඒ පියාපත් මගින් පියාසර කරන්න පුළුවන් අන්න ඔයාට විස්තර කරන්න කිව්වොත් හදිස්සියේ එහෙම දෙන්න ඕනේ ආහාර රටාව කොහොමද වෙනස් වෙන්නේ උදාහරණයක් කරන් විස්තර කරන්න සමනලය දාලා අනිත් කට්ටියක් පුළුවන් හොඳේ අපි ඒව පස්සේ කතා කරනවා මැඩියාගේ මදුරුවගේ ආහාර මොනවද කියලා හරි අපි යමු තේනම් අසම්පූර්ණ රූපාන්තරණය කියන්නේ මොකක්ද කියලා බලමු මේ ඉන්නේ මදුරුවගේ ජීවන චක්‍රය ඒකේ කැපී පෙනෙන අවධි ගොඩක් තියෙනවා අප පේනවා මේ විතර මෙයා තමයි සූඹුලා තමයි සූඹුල් මදුරුවා විතර දානවා වතුරේ එයාගෙන් පුතේ එන්නේ කීටයා මේ ඉන්නේ කීටයා මෙයා පීනනවා අර මේ මදුරු කීටෝ දැකලා තියෙනවද නේද අපෝ අපි කොච්චර මදුරු කීටෝ ගෙදර ඇති කරනවද නේද ඇති කරනව නේද කට්ටිය අපෝ ඔයි වතුර දාලා තියෙන තැන්වල මල් පෝච්චි වල බලන්නකො නිකන් ගෙදර හතර වටේ ගිහිල්ලා මදුරු කීටයෝ හොයාගන්න බැයිද කියලා අපේ ළමයි පඩිකස් කරන්න හොඳේ PHI මහත්තයා ආවතින් ඉවරයි නඩු දාන ඩෙන්ගු හදනවා ඒක නේද
එයා එන වටව නෙමෙයි. ඔයාලා දැනගන්න ඕන පුතේ ගෙදර පිරිසිදුව වටේ අම්මට ඉතින් වෙලාවක් නැහැ පුතේ හොඳේ. අම්මට බනින්න එපා තාත්තට බනින්නත් එපා. ඔයා ගෙදර ඉන්න එකේ නිකන් සර්ච් පාරක් දාන්න ගෙදර වටේ. පොල් කටු උඩට තියනවා නම් ඒවට වතුර පිරීලා ඇති. ගේ ඇතුලේ සමහර තැන්වල වතුර රැඳිලා තියෙන තැන් අම්මට එච්චර ඇස ගැටුනේ නැති. ඔයා උදව් කරන්න. නැත්තම් ඩෙන්ගු හැදෙනවා පුතේ අනිවාර්යෙන්ම. කොරෝනා වගේම තමයි ඩෙන්ගුත් හැදුනොත්. නේද? ඒ නිසා අපි අපේ පරිසරයේ විතරක් නෙමේ මං හිතන්නේ ඉස්කෝලේ නේද ප්‍රධාන තැන. ඉතින් අපේ දෙමව්පියෝ ගොඩක් වෙලාවට ඉස්කෝලේ දරුපටන්ගේ සුද්ධ කරලා දෙනවා නේද? ඇවිල්ලා මොකද දරුවෝ ඉන්න තැන නිසා අම්මලා තාත්තලා ඇවිල්ලා ඔයාලට ඉගෙන ගන්න බලන්න පව් ඉතින් ඒගොල්ලෝ නේද? ඔය දැන් පහුගිය දවස් ටිකේ මම S2කටම දැක්කා අපේ ඉස්කෝලේ ලොකු ගස් අරව මේවා තාත්තලා පුදුම මහන්සියක් පුතේ ඉතින්. හරි උදැල්ලෙන් ඇද ගන්න බෑ මිනිස්සුන්ට. හරිද? ඇයි ගොඩක් කල්නේ පුතේ මේ ඉස්කෝල වහලා. ඉතින් හෙන කඳු පිටින් පෙරළුව අම්මලා තාත්තලා ඇවිල්ලා. ඒ ඔයාලා නිසා. ඉතින් ඔයාලා ඉගෙන ගන්න දැනගන්න ඕනේ. ඒවට වන්දි ගෙවන්න. පව් ඉතින් නේද? අපිට වැඩ කියන්නත් බෑ අම්මලා මේක කරන්න කියලා. එහෙම කියන්න බෑ පුතේ. ඉතින් පව්වේ මිනිස්සු හරි මහන්සියෙන් මම S2කටම දැක්කා හරි මහන්සියෙන් වැඩ කරා පුතේ. හරිම මාසෙ ඉතින් ඔයාලා වෙනුවෙන් ඔයාලගේ අයියලා අක්කලා වෙනුවෙන් තමයි එහෙම කරේ. හරිද? සමහරවිට ඉතින් යන්නේ නැති දෙමාපියොත් ඉන්නවා නේද ඒ වගේ ඒවා. අනේ කවුරු හරි ඇවිල්ලා කරලා දෙයි කියලා. ඉතින් එහෙම එපා. තමන්ගේ දරුවෝ ඉන්න තැනනිත් සුද්ධ කරන්නේ නේද? ඒ නිසා අම්මා තාත්තා ඒ වගේ ඒවට කොහොම හරි යවන්න නේද? එක දවසක් හරි යවන්න නේද? පුළුවන් නම් ඔයාට ආරක්ෂාවට තමයි පුතේ එහෙම එන්න කියන්නේ. නේද? නැත්නම් ඉතින් ගුරුවරු ටික සුද්ධ කරන්න වහින්නේ නේද? හරියදගෙන. අපිටත් එහෙම අවුලක් නැහැ සුද්ධ කරන්න නම් පුළුවන්. ඉතින් හරි ඒක ඕනේ. මෙන්නමයි පුතේ මෙයාට වැඩිය වාට පේනවා මෙයා වෙනස්. මෙයා වෙනස්. එහෙනම් පුතේ මේක සම්පූර්ණ රූපාන්තරණයක් කියලා ඔයාට දැක්ක ගමන් කියන්න පුළුවන්. මේක වෙනස්. මේ රූපේ වෙනස්. කැපී පෙනෙන අවදී එකිනෙකට වෙනස් නම් ගොඩක් තියෙනවා නම් සම්පූර්ණ රූපාන්තරණයක්. හරිද? right. යන්න අන්න බලන්න පුතේ. හරි පාට එක වගේමයි. නේද? කරපොතු පැටවුත් ඉන්නවා කරපොතු අම්මලා තාත්තලාත් ඉන්නවා. අන්න හැබැයි පාට එක වගේ. එකිනෙකට නිකන් කැපී පෙනෙනව වෙනස් සම්නේ. අඳුර ගන්න පුළුවන් කරපොත්තු පැටවු කියලා. නේද? ඒමර මදුරු කීටයෝ පිලව් ඒ වගේ කට්ටිය අඳුර ගන්න අමාරුයි. රූප දෙක. නේද? හැබැයි පුතේ මෙතන එහෙම මහ ලොකු වෙනසක් නේ. මහ ලොකු වෙනසක් නේ. හරිද? වෙනසක් නැහැ කියන්නේ පුතේ මේ බලන්න ඔයාට හොඳට පේනවා. ඒ කියන්නේ මේ රූපාන්තරණයක් තියෙනවා නමුත් හැබැයි සම්පූර්ණ එකක් නෙමෙයි. ඒ කියන්නේ කැපී පෙනෙන අවදි නැත්නම් නේද? කැපී පෙනෙන අවදි නේ. එහෙම හරියටම කියන්න බෑ. මේ පොඩි නේද? ප්‍රධාන වශයෙන් පොඩි කුඩයි. විතර වලින් එන එක ටික ටික වර්ධනය වෙනවා. හැබැයි සූගුලාට වැඩිය පුතේ වෙනස්කම් තියෙනවා. පියාපත් නෑ. ඔය අඩු බඩු එහෙම ටිකක් අඩුයි. ඊළඟට මේකට පියාසර කරන්න බෑ. හරිද? එහෙම වෙනස්කම් තියෙනවා. හැබැයි ලොකු මහ විශාලෙට අර විතර කීට පිලව් වගේ ප්‍රධාන රූපාකාර අපිට මේවා පේන්නේ නෑ. ඒ නිසා පුතේ අසම්පූර්ණ රූපාන්තරණයක් තමයි කැරපොත්තා දක්වන්නේ. ඔයාට ඉන්නේ කැරපොත්තා විතරයි. පාඩම් කරන්න ලේසි. ඒ නිසා අර අසම්පූර්ණ රූපාන්තරණයක් දක්වන සතා ඔයාගේ සිලබස් එකේ වාට ලියන්න තියෙන්නේ කැරපොත්තා විතරයි. තව ඇති සත්තු ඔය කෘමි සත්තු ඉන්නවා. නමුත් අපි එයාලා ගැන කතා කරන්නේ නෑ මෙතන. හරිද? හරි. අපි ලියමු එනම් අසම්පූර්ණ රූපාන්තරණය ලියමු. අසම්පූර්ණ රූපාන්තරණය ලියමු අපි. හරි. ඒ අතරේ පුතේ වීඩියෝ එකක් ආවද කියන්න මට? ආවද වීඩියෝ? ටීචර්. අපි ඒක බලලා ඉමු. ඔව් ටීචර්. ලියන්න කලින් ඒක බලමු ටක් ගාලා. බලන්න පුතේ විතර තමයි වාට පේන්නේ මෙන්න මෙයාගේ. හරි. මැටිච්චේ. නේද? මැඩි ආන්න පුතේ විතර තොගයක් දැම්මා. හොඳට බලන්න. විතර ගොඩක් දැම්මා යා. ඒ විතර පුතේ ජල්ලිමයයි. නේද? කොටුගුලි වගේ. පැෂන් රූට් වගේ. නේද?
පොඩි තිතක් තියෙනවා. ඔය ටික ලොකු කරලා පෙන්නන්නේ. අරන් දෙක විතර වලින් එන එක කවුද කියලා අර දින ගානක් පෙන්නනවා. ඒ 4 day 5 නේද? කිනකට වෙනස් වෙනවා. අර විතර ඇතුලේ පිටේ තාම ඉන්නේ ඔන්න ලොකු කරලා පෙන්නනවා ඔයාලට. අර ඉස්කේඩියා ඉන්නේ ඔය ඇතුලේ විතරේ ඇතුලේ. ජල්ලිමය ජෙලි එකකින් ආවරණය වෙලා වගේ නේද? අවර්ණ ජල්ලිමය විතේ විතර. කඩාගෙන එනවා විතරේ පලාගෙන එළියට එන කට්ටිය පුතේ අපි කියන්නේ ස්කෙඩියෝ කියලා. අන්න ස්කෙඩියෝ අන්න මොන්ටිසෝරි යන කාලේ අන්න වරලක් තියෙනවා නේද? මාළුවෙක් වගේ මෙයා මාළුවෙක් වගේ පුතේ ඔක්සිජන් ගන්න ජලයේ ජල ක්ලෝර් වලින් තමයි ඔක්සිජන් ගන්න. මාළු වගේම ටික වෙනස් වෙන විදිහ බලන්න. පූර්ව ගාත්‍රායනවා අපර ගාත්‍රායනවා. හරි එයා දැන් අර වතුරෙන් මතු පිටට පනින්න ඔන්න මෙන්න බලන් ඉන්නේ. ටිකක් පනින්නත් වේගෙන එළියා. අද ඔයගොල්ලෝ වගේ පේනන්නේ අනවා ඒ ශාක ද්‍රව්‍ය තමයි මේ කන්නේ. පනින්න බෑනේ මුදේ. දැන් එයාට පනින්න පුළුවන්. ඇස්කේඩි දෙක. එයාගේ නෙමෙයිද? පීනන්න පුළුවන්. පනින්න පුළුවන්. කොහමද ජම්පින් එක නේද? දැක්කද? ඇතුලෙන් පැනලා එළියටත් වෙනවා මේක. අපේ ආයි විතර වෙන්නන්නේ. විතර කුලි කුලි කියන්නේ. රතු පාට ගෙම්බවිසෙක් කෙනෙක් නේද? පාටයි ඔය මේ මොනවාද තව ඉන්නවද ඒ මං කිව්වේ නැද්ද ඔයාලට ඔයාලා පන්තියේ කියන්නේ නැද්ද දන්නේ. මොකක්ද දන්නවද මේ ඔය ඇමරිකාව අපේ ලංකාවේ නෑ පුතේ හොඳේ ඔය විශ්සයිත ගෙම්බ ඇමරිකාවේ ඉන්නා පුතේ ඔය ඇමසන් වනාන්තරවල හීවිෂ ගෙම්බ කියලා කියන්නේ. හීවිෂ ගෙම්බ කියන්නේ පුතේ ජනප්‍රවාදයක් තියෙනවා. ඔයාලට මම ඒ කතාව කියන්නම්. ඔය රතු ඉන්දියන් ජාතිකයෝ කියලා කට්ටියක් ඉන්නේ. ඒ කට්ටිය දඩයම් කරන්න යද්දී ඔය හීවිෂ ගෙම්බන්ගේ විස ඊතලවල රඳවල තමයිලු මේ ඊතල යවන්නේ සත්තු මරන්න. පුතේ එයාලා කියනවා හොයාගෙන තියෙනවා පුතේ විද්‍යාඥයෝ ග්‍රෑම් එකකින් හීවිෂ ගෙම්බන්ගේ විෂ ග්‍රෑම් එකකින් මිනිස්සු මරන්න පුළුවන් පුතේ ලක්ෂයක්. මිනිස්සු හරි සත්තු හරි ග්‍රෑම් එකකින්. හරිද? එච්චර විසයි පුතේ. වෙලාවට ලංකාවේ නෑ නේද? ඈ හීවිෂ ගෙම්බෝ හිටියනම් ගෙම්බෙක්ගේ ග්‍රෑම් එකක් තීද? මොකද්ද? ටීචර් ලොකුහොඳ ගෙම්බෙක්ගේ ග්‍රෑම් එකක් තීද? නෑ තේරුන්නේ නෑ කිව්වේ. ඒ හීවිෂ ගෙම්බන්ගේ විස ගත්තොතින් පුතේ ග්‍රෑම් එකක්. ඒ ග්‍රෑම් එකකින් මිනිස්සු මරන්න පුළුවන්ලු අර දැන් ඒ ඊතලවල දාලා හරි මොනවා හරි වෙන ක්‍රමයකින් ලක්ෂ ගාණක්. හරි එච්චරට පුතේ පොඩ්ඩක් ඇතිරු ඒ විස කෙනෙක් මැරෙන්නේ. එක මැඩියෙක්ගේ විෂ ග්‍රෑම් එකක් තීද? එක මැඩියෙක්ගේ විෂ එකතු කරගන්න ඕනේ පුතේ. ඉතින් එයාගේ ශරීරයෙන් ග්‍රෑම් එකක ප්‍රමාණයක් එක මැඩියෙක්ගේ තියෙන්නත් පුළුවන් නේද? ටිකක් ලොකු මැඩියෙක් නන්නේ සමහරවල් ග්‍රෑම් එකක විතර තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් ගැම්බු මැඩියෝ ගොඩකක ගලවන්නේ කොහමද මේක? මොකද්ද පුතේ? ඒ ටීචර් විස ගන්නේ කොහමද? ඒක ඉතින් ඒ ගෙම්බෝ අල්ලගෙන බොහොම සුරක්ෂිතව ඒ පරීක්ෂණාගාරවලදී එයාලගේ විස අරගන්නවා ඇති. ඔය ඒ විස තියෙන්නේ පුතේ අර නිකන් මැඩියෙක් අල්ලගත්තොත් ඇඟේ තියෙන්නේ නිකන් පොඩි ගැටිති වගේ. ඒ ගැටිති වල තමයි ඒවට අපි කියනවා පුතේ මේ විෂ ග්‍රන්ථි කියලා. විෂ ග්‍රන්ථි ඔය උභයජීවී සත්තුන්ගේ තමයි විෂ ග්‍රන්ථි තියෙන්නේ. උරගයන්ගේ නෑ. හරි චූටි ගෙඩි වගේ තියෙන. දැන්
ගොඩක් වෙලාවට ඔය සර්පයෝනේ බය පුතේ මැඩියෝ ගෙම්බෝ ආහාරයට ගන්න නේද? ගෙම්බෝ ගිලිනවනේ අරගෙන. ගැරඩියෙකුට එම ගෙම්බෙක් පෙන්වන්න බෑ. සමහර වෙලාවට ඔය විෂ වලින් උපරිම ප්‍රයෝජන ගන්නවා මේ මැඩියෝ. ඇයි දන්නවද? සර්පයෙකුට අහුවෙලා දැන් සර්පයෙක්ගේ එයා ගිලින්න හදනකොටම අර ගෙම්බට පුළුවන් පුතේ මැඩියට පුළුවන් එකපාරට විෂ නිකුත් කරන්න සර්පයාගේ කටට. ඒකට සර්පයාට ඉන්න බෑ. ටක් දාලා වමාරනවා. අන්න එළියට පනින්න පුළුවන්. ඒ වගේ ක්‍රම තියෙනවා. ඒ විෂ වලින් කරන්නේ ඒක. එයා බේරෙන්න. එයාව කන්න එන කෙනාගෙන් බේරෙන්න. ගොඩක් වෙලාවට. සමහරවිට ඉතින් බේරෙන්නත් පුළුවන්. සමහරවිට බේරෙන්නත් බෑ. හරිද? මොකද්ද? ඇටවල මොකද්ද? තේරෙන්නේ නැහැ පුතේ සිංහලෙන් කියන්නකෝ. මොකද්ද මැසේජ් එක ගියා මගේ අතට. හරිද? ඉතින් ඔන්න ඔයාලට පැහැදිලි පුතේ මේ මැඩියාගේ ජීවන චක්‍රය ඔයාලා දැන් වීඩියෝ එක දැක්කා නම් බිත්තර තියෙනවා ඊට පස්සේ එක්කෙනා මේ වගේ ස්කෙඩියේ එයා ටික ටිකමයි පුතේ වර්ධනය වෙනවා නේද? වෙනස් වෙනවා. ඊට පස්සේ මේ තත්ත්වයට එනවා. ඔහොමම රූප පුතේ ගොඩක් තියෙනවා. අනිවාර්යෙන් සම්පූර්ණ රූපාන්තරණයක් නේද? ඇයි කැපී පෙනෙන වෙනස්කම් සහිත අවදි ගොඩායි. එහෙනම් සම්පූර්ණ රූපාන්තරණයක් නේද? හරි. අපි ඊළඟ දැන් තේරෙන්න ඕනේ හොඳට. තාම තේරෙන්නේ නැති පැටියෙක් ඉන්නවනම් මට ටක් ගාලා පටෝරියන් ගාලා මැසේජ් එකක් දාන්න. හරිද? මං හිතනවා නැක්ටිව් ඇති කියලා. තේරෙන්න ඕනේ සම්පූර්ණ රූපාන්තරණයයි අසම්පූර්ණ රූපාන්තරණයයි කියන්නේ මොකක්ද? තේරුණාට තේරුණා. හරි. ලියමු එහෙනම්. අසම්පූර්ණ රූපාන්තරණය යන්න හඳුන්වන්න උදාහරණ දක්වන්න. ජීවන චක්‍රයේ ටක් ගාලා ලියමුද? 5:47යි. ඒ ගෙම්බොන්ගේ රූපයක් තියෙනවා කියලා දානවා රශ්මි දානවා. රයිට්. දාන්න මේ හොයාගන්න පුළුවන් එක එක පාට ගෙම්බෝ ඇත්තේ හොඳේ ඊවිෂ ගෙම්බෝ. ඊවිෂ ගෙම්බගේ වීඩියෝ තියෙනවා පුතේ සර්ච් කරලා බලන්න ඕගොල්ලෝ. ඉන්ටර්නෙට් එකේ ගොඩක් තියෙන ටීචර්. ඔව් ඒක තමයි ඊවිෂ ගෙම්බගේ ඔය කහ පාට උන් ඉන්නවා කහයි කළුයි නිලුයි කළුයි ඊළඟට රතුයි කළුයි මේව නිකන් පුල්ලි වගේ තියෙන විෂ වර්ගයේ පාට ගෙම්බෝ. ඉන්නේ රතේ කට්ටියක් තියෙන ටීචර්. අන්න හරි. ඒක තමයි. වර්ණවත් ගෙම්බෝ වගේක් තමයි ඉන්නේ. ඒලා තමයි විෂ. අපි ලියමු ජීවන චක්‍රයේ අවදිවල බාහිර රූපාකාරයේ ලස්සනට ලියන්න. බාහිර රූපාකාරයේ රෝසයි අංක 7ද? ආයෙමද? මොකද්ද පුතේ? ඊට අංක 4 වෙනි අංක එකද? ඔව් පුතේ ඔව් 4. ජීවන චක්‍රයේ අවදිවල බාහිර රූපාකාරයේ කැපී පෙනෙන වෙනසක් නොපෙන්වීම. අන්න පුතේ වර්ඩ් එක නොපෙන්වීම. කැපී පෙනෙනවා නම් සම්පූර්ණ නේද? කැපී පෙනෙන වෙනස්කමක් නැත්නම් එච්චර ඒක අසම්පූර්ණ රූපාන්තරණයක්. කැපී පෙනෙන වෙනසක් නොපෙන්වීම පාට මාරු කරලා ලියමු. අසම්පූර්ණ රූපාන්තරණයකි. අසම්පූර්ණ රූපාන්තරණයකි. පුතේ උදාහරණය ලියන්න කැරපොත්තා cockroach නේද ඉංග්‍රීසියෙන් කියන්නේ කැරපොත්තා cockroach. හරි cockroach කැරපොත්තා. එයාගේ පුතේ ඒකට තියෙන්නේ සූඹුලයි විතරයි. අන්තිමට කියනවද? මොකද? අන්තිමට කියනවද? අන්තිමට කිව්වේකද? ඕ මිස්. ජීවන චක්‍රය ඉඳන් කියනවා බලන්න. ජීවන චක්‍රයේ අවදිවල බාහිර රූපාකාරයේ කැපී පෙනෙන වෙනසක් නොපෙන්වීම. කැපී පෙනෙන වෙනසක් නොපෙන්වීම පෑන මාරු කරන්න අසම්පූර්ණ රූපාන්තරණයයි. පෙන්න රශ්මි. ටීජේ දැන් මේ රූපයක් තියෙනවා දාලා වන්න. හරි. ඔන්න පුතේ රශ්මිව මම මේ අමින්න රශ්මිගේ අතේ ඉන්න පුතේ අර ඊවිෂ ගෙම්බෙක්. අන්න බලන්න යාව මම පින් කරන්න. පේනවද? මොකද පේන්නේ ආව දාන්න. ඔව්. අමින්න රශ්මි ෆෝන් එකකින් පෙන්නනවා ඉන්න මම ඔයාලට එක පෙන්නන්න දාන්න. මාත් බැලුවා ටීචර් ඉන්ටර්නෙට් එකේ. බැලුවද?
හරි. ඔය ඉන්න පුතේ. අන්න මාර ලස්සනයි උන්නේ. විස වුණාට මනමාලියෝ වගේනේ. ලස්සන අන්න බලන්න. කකුල් ටික එකපාරටක් නේද? ඇඟ එකපාරටක් එහෙම හතරේට හදන්නේ ටීචර්. පුතේ අනේ මන් දන්නේ උන් ඉතින් කැලේ ඉන්නේ පුතේ ඔය ඇමසන් වනාන්තරවල ඊළඟට ඔය තමුනාද ඔය ලොකු වනාන්තර තියෙන පුතේ ඇමරිකාව තමයි පුතේ නිජබිම. හරි. හරි නේද? ඔන්න අපිට රශ්මි උදව් කරා ඊවිෂගෙන් බව පෙන්නුවා. අපේ තව දරුවෙක් මං හිතන්නේ හොයාගත්තා කිව්වනේ. ඊළඟට ගොඩක් දුර පනිත හැද සාමාන්‍ය ගෙම්බොන්ට වඩා. ගිහිල්ලා තමයි බලන්න ඕනේ නේද? ඇමරිකාවට ගිහිල්ලා බලමු අපි දවසක. හරි. බලමු අපි ඔය එයාගේ විස්තර ඇති පුතේ YouTube එකේ බලන්න ගහලා. නේද? එක එක කියන ටීචර්. ඔව් ඒක තමයි යාළුවගේ විස්තර ඇති දාලා. අර ඉන්නේ අන්න ඒත් ඉන්නේ තව ඒ වගේ පාට එක්කෙනෙක්. හරි. ඔන්න එනං ඔන්න හොඳයි. අද පන්තියේ ළමයි ගොඩක් හොඳයි පුතේ. ටක් ගාලා මටත් මගේ පාඩමට ඒගොල්ලෝ ඔයාලත් උදව් කරනවා නේද? හොඳයි. හරි. අපි යමු පුතේ ඊළඟට ඔන්න දන්න දේ මැඩියාගේ ජීවන චක්‍රය තියෙන්නේ. ඉතින් දාලවන්න රුපියක් තියනවද? නෑ ඔතන නෑ පුතේ හොඳේ. ඔතන අලවන්න රූපයක් දැම්මේ නෑ මම. ඔයාට එහෙම ඉන්නවනම් නෑ ඕනේ. අනිත් පැත්තේ රූප තියෙනවා අලවන්න. හොඳද? අනිත් පැත්තේ රූප තියෙනවා. අපි ඉක්මනට යමු පුතේ මැඩියාගේ ජීවන චක්‍රය ගැන කතා කරන්න. කතා කරලා තියෙන්නේ නේද? දැන් වැඩි දේවල් කියන්න දෙයක්වත් නෑ. පොඩ්ඩක් තියෙනවා කියන්නේ. මොනවද දන්නවද? බිත්තර වල හැටි දැක්ක ඇස් දෙකටම වටේ නිකන් ජෙලි එකක් වගේ ජෙලි එකක් ඇතුලේ නිකන් ඇටයක් තියනවා වගේ කළු පාට. කළු පාට. පැෂන් මතක් වෙනවා නේද? පැෂන් කාලා තියෙනවා නම් පැෂන් නේද? මේ වගේ තමයි පුතේ. පිටින් තියෙන පුතේ නිකන් ජල්ලිමය ස්වරූපයක්. එහෙම ඇන්නම නිකන් ජල්ලිමය. ජල්ලිමය කියන්නේ ජෙලි වගේ. හරිද? ජල්ලිමය ස්වරූපයක් තමයි බිත්තරවල මයි පුතේ තියෙන්නේ. හරිද? අපි ලියමු දෙයකට උත්තරේ ටක් ගාලා. ප්‍රශ්න අංක 1. මැඩියාගේ ජීවන චක්‍රය පිටු අංක 4ට යන්න ඕගොල්ලෝ. පිටු අංක 4. හරි ටීචර්. බිත්තරවල ස්වභාවය දක්වන්න ලියමු. ජල්ලිමය ආවරණයකින් ජල්ලි ජකිරි ජල්ලියා. එම ලියන්න එපා. ජල්ලිමය ආවරණයකින් වට වී ඇත. එම ලියුවම ඇති. ජල්ලිමය ආවරණයකින් වට වී ඇත. ජල්ලිමය ආවරණයකින් වට වී ඇත. පුතේ බිත්තර දමන්නේ පුතේ වතුරට දාන්නේ නේද? වතුරේ කියන්නේ ගලාගෙන යන තැනකට නෙමෙයි හොඳට බලලා වතුරට උඩින් තියා ගහකට දාන්නේ. ඔව් එහෙම දැනුත් සමහර තැන් වෙලාවට ඇති. නමුත් බහුතරේම පුතේ ඔය මේ වතුර යාන්තම් ඉවුරක් වගේ නේද? වතුර යාන්තම් එන තැනක වතුර තියෙන්න ඕනේ. මොකද මේක අර අපේ ගෙදර පොණ්ඩ එකේදී විතර දාන්නේ. ඔය වගේ තැන් වලක් තියෙනවා. වෙල් වල ඊළඟට පොඩි පොකුණු වල ඔයාලගේ ගෙදර පොකුණක් තියෙනවනම් අපේ ගෙදර පොණ්ඩ එකේ දාලා තියෙනවා. අන්න හරි ඒක තමයි පොණ්ඩ එකේ අයිනේ ඔය වතුර තියෙන කාණු වලක් තියෙනවා. ඔය ටීචර් කාණු වල නේද? දැන් ගලාගෙන යන ජලයට දාන්නේ නැහැ පුතේ. එතකොට ඉතින් බිත්තර ටික ගහගෙන යනවා නේද? හොඳට යා බලලා පොණ්ඩ එකේ මොකක්ද පුතේ? ආරක්ෂිත වටේ තියෙන බිත්තර ටික රැකෙන වතුර සාරය ටිකක් තියෙන තැනක තමයි හොඳට බලලා දාන්න. මොකද වතුරට තමයි මේ ඉස්කෙඩියා එන්නේ. ඒ නිසා දැන් මේ බිත්තර ටික ගහක් උඩ දාලා හරියන්නේ නේ. සමනලයා වගේ ගිහිල්ලා පත්‍රයක් මතට නේද? කඳක් මතට එහෙම දාලා වැඩක් නැහැ කියලා දැන් මෙයාට මොලේ තියෙන්න ඕනේ. ඇයි? මෙයාගෙන් බිහි වෙන පැත්ත යන්න ඕනේ වතුරට. නේද? ඒ නිසා එයාට පීනන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙනම් වතුර තියෙන තැනකට තමයි එයා බිත්තර ටික දාන්නේ. තේරුණා නේද? ඔන්න ලියමු අපි. ජලය බිත්තර දමන ස්ථානයේ පුතේ ජලය පාර බිත්තර 100ක් විතර දානු නේද? පාර දානවා පුතේ සාමාන්‍යයෙන් 1000කට වැඩි ප්‍රමාණයක්. හරි? 1000කට වැඩි ගොඩක් දානවා. මොකද? ගොඩක් දානවා. ගොඩක් දානවා නිකන් තනින් තන දානවා පුතේ සමහරලාට. එක තැනකම ගොඩක් දාන්නේ එක තැනක ගුල් මේ එක තැනක ගොඩයි ඊට පස්සේ තව එතනින් එහා ගොඩයි ඒ වගේම ගොඩ දාගෙන යනවා නේද? එයා ඒක අර දැක්ක නේද වීඩියෝ එකේ දාගෙන
ඒ මැඩියා හරි නැත්තම් ගෙම්බ හරි එවිට යනවා නේද? එතකොට වැටිගෙන යනවා බිත්තර ටික. හරි ඒ විදිහට තමයි දාගෙන යන්නේ. ඔව් එම කට්ටිය තමයි ඊළඟට බිත්තර ගමන ස්ථානයේ නම් ජලය කියලා ලියන්න. නැත්තම් ජලය ආශ්‍රිතව ජලය රැඳී ඇති ස්ථානවල හරිද? ජලය රැඳී ඇති ස්ථාන. හරි. මයිපුතේ අපි අංක 3 බිත්තර වලින් බිහිවන සත්වයා කවුද මයිපුතේ? ඉස්ගෙඩ්ඩා. ගෙඩිය. ඉස්ගෙඩියා. ඉස්ගෙඩියා. මේ තියෙන පුතේ බිත්තර අන්න බලන්න. බිත්තර පෙන්වන්නේ බිත්තර වල රූප මේ තියෙන ඔට්ටුගුලි වගේ නිකන්. නේද? පැෂන් ෆෘට් වගේ තමයි. ආන්න මේ බිත්තර ටික බදාගෙන ඉන්න නේද? අනේ වගේ බිත්තර ටික කියලා. එහෙමයි. හරි. ඊළඟට අනේ ඊයා නේද? අතට අරගෙන. දැක්කද? අතට නම් මැඩියාගේ බිත්තර ගුලියක්. අන්න පුතේ ටැඩ්පෝල්. ඒ කියන්නේ මිස් මොකද්ද? ඉස්ගෙඩිය. ෆොටෝ හරි. මං දාන්නම් ගෲප් එකට මේ අපේ දරුවෙක් ෆොටෝ ටිකකුයි එවයි එවලා තියෙනවා ඒක දාන්නම් එමිට. ඉස්ගෙඩියා පුතේ උත්තරේ ඉස්ගෙඩියා ජලය තුලදීම තමයි විතර පුපුරලා ඉස්ගෙඩියා එන්නේ. ඊළඟ ඉස්ගෙඩියා ගැන විස්තර අහනවා. අපි දන්න වැනේ බලමු දන්න දේවල් ටික. ඉස්ගෙඩියාගේ ආහාර මොනවද? ශාක. ඔව් ඒ කියන්නේ ශාක කොටස් තමයි පුතේ ගන්නෙ. ජලජ ශාක. වතුරේ තියෙන පොඩි පොඩි ශාක දේවල් තමයි මෙයා ආහාරයට ගන්න. ඒ කියන්නේ ශාක භක්ෂකයි නේද? ඉස්ගෙඩියා මොන බලන්න ආහාර රටාව වෙනස් වෙනවා. ශාක භක්ෂකයි. ඊළඟට මෙයා පුතේ අහගන්න හොඳට මම ඉස්සෙල්ලා කිව්වා අර වීඩියෝ එකේ යන වෙලාවේ ඇහුණාද දන්නේ නැහැ. මෙයා මාළුවෙක් වගේ නිසා මෙයා හුස්ම ගන්න පුතේ ඔක්සිජන් ගන්නේ කලක්‍රම වලින්. ජලක්ලෝම මගින්. අර මාළුවෙක්ගේවා දැන් අම්මා මාළු ගෙනාවම නැත්තම් මාළු කපන තැනක් ඔයා දැකලා තියෙනවා නම් මාළුවගේ ඔළුව හරිය පියනක් තියෙන ඒක ඉස්සුවම තියෙනවා පුතේ අර දන්නවා දැන් වර්ගීකරණයේ පාඩමේදී මම ඔයාලට ඒක පෙන්නලත් ඇති නේද? නේද ටීචර්? අන්න හරි. නේද? දුඹුරු පාටක් තියෙන ටීචර්. තමයි ජලක්ලෝම කියලා කියන්නේ. එහෙනම් මෙයක් පුතේ මාළුවෙක් වගේ නිසා මෙයාටත් තියෙන්නේ මොනවද? ජලක්ලෝම. එහෙනම් සසන පෘෂ්ඨය ජලක්ලෝම. නේද? ජලක්ලෝම. ලියන්න දෙක. ස්වභාවය කුඩා මත්ස්‍යයෙකු වැනි ඉක්මනට ලියන්න. කුඩා මත්ස්‍යයෙකු වැනිය. කුඩා මත්ස්‍යයෙකු නැත්නම් මාළුවෙකු වැනිය. සසනය ජලක්ලෝම මගින් ජලජ O2 කියලා දාන ජලජ ඔක්සිජන් තමයි ගන්න. ස්වභාවය කුඩා මාළුවෙකු වැනිය. පීනනවනේ පොඩි මාළු පැටියෙක් වගේ. කුඩා මාළුවෙක් ඔළුව ලොකුයි පොඩ්ඩක් නේද? ඉස්කෙඩිය අඳින්න කිව්වොත් ඔයගොල්ලෝ අඳින්න ලොකු නිකන් ඉස්කෙඩ්ඩෝ. අර මේ වලිගේ කරකෝ දඟල ඉන්න. පීනනවා ඔය මොනවාද ඔයගොල්ලෝ තව නම් කියන්නේ ඉස්කෙඩියෝ නැත්නම් පොඩි ඇටිකිච්චෝ වගේ නේද? චූටි. ඩිංගා අන්න හරි මට ඒක තමයි මේ නම මතක නැතුව හිටියේ ඩිංගා පැටව. අපේ කොළු පැටව ටික වගේ තමයි. මේ කොළු පැටව හරි ආසයි ඩිංගා පැටව බලන්න යනවා කියලා. අර ඔයාලට මතකද අර ටීවී එකේ ගියාර ඩිං මාළු ටැංග වලත් ඉන්න මේ. ඒක තමයි ඒවෙත් ඉන්නවා. මේ මොකක්ද දන්නවද අර පොඩි ඔය මාළු පැටව ඇල්ලුවේ අර අපි පොඩි නාට්‍යයක ගිහින් පොඩි ළමයි ඒක කටටත් ගත්තා. කටේ වතුර ටිකක් අරගෙන කවුද අබි නේද? අබි අපේ යාළුවෝ මාළු. ඒකෙත් ගියා මාළු ගැන නේද? හරි. පුතේ ආහාර ජලජ ශාක ඉක්මනට ලියන්න. ජලජ ශාක භක්ෂක කියලා වරහන් ඇතුලේ ලියන්න. ඔන්න ඉස්කෙඩියා ගැන විස්තර මාළුවෙක් වගේ ශ්වසනය තරන්ත විතර කටේ දාගන්න මාළු. මොකද? ජලජ ශාක ශ්වසනයට එන්නේ මොකද්ද? මොකක්ද පුතේ? ශ්වසනයට ජලක්ලෝම. මම ලිව්වේ බෝඩ් එකේ. මාළුවන්ට තියෙන එකමයි තියෙන්නේ. ජලක්ලෝම. හරිද?
මේ ඉන්නේ ඩිංගපටව. ආන්න දැක්කද? ඩිංගපටව. ඔළුව ලොකු ඇවුනේ. දැක්කන් ආන්න ඉන්න ඩිංගපටව ගොඩක්. ටීචර් අංක විතරදිත් මාළු කනවා. මේ ඉන්නේ යා ටිකක් දැන් ඔන්න පුතේ ලොකු වෙනවා. දැන් වෙනස් වෙනවා නේද රූපේ? ඔන්න තව වෙනස් වෙනවනේ. තව වෙනස් වෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් වාට පැහැදිලි රූපාන්තරණයක් තියෙනවනේ. පේලියට ඉන්න කට්ටිය. නේද? ඩිංගපටියගේ ඉඳන් ටික ලොකු වෙවි මැඩියා බවට පත් වෙනවා. රූපාන්තරණයක් තියෙනවා එතකොට. පුතේ බලන්න ඊළඟ ප්‍රශ්නේ අංක 5 ඉස්කෙඩියාගේ සිරුර රූපීයව වෙනස් වන ආකාරය දැක්වෙන රූප සතහනක් පහත දක්වලා තියෙන්නේ. දක්වන්න කියලා මම ඒකේ රූපයක් දාන්න හැදුවම ඒක පුතේ මේ ඒකෙම වැඩිලා අකුරු මැකී නෑ කියන එකේ මිස් මාළුව කටේ දා අන්න හරි අකුරු මැකී නෑ නාට්‍ය නේද? අර අබි එයා හරි ආසයිනේ මේ පරිසරයට. ඒ පරිසරේ ඕ නේද? ඒ නාට්‍යයේ ඒ දරුවා හරි ආසයි පරිසරයට. ඒක ගෙදර ඉන්න අම්මා තාත්තා අම්මා නම් ටිකක් තේරුම් ගත්තා. හැබැයි තාත්තා ඒ දරුවව තේරුම් ගත්තේ නෑ නේද? එයාට ගහනවා හැමතිස්සෙම අකුරු ලියන්න කිය. නමුත් එයාට වෙන දක්ෂතා තිබුණා. එයාට කවි ලියන්න පුළුවන්. එහෙම ළමයි ඉන්නවා. ඒතර අපේ අම්මලා තාත්තලා දැනගන්න ඕනේ තමන්ගේ දරුවාගේ දක්ෂතාවය. එයාට ගණන් බෑ කියලා ඒකට ගහනවද? බලන්න මට කියන්න මට ගහනවා නම් ගණන් බෑ කියලා. නේද? ඔයාට වෙන ඒවා අනිත් ඒවා පුළුවන්. හැබැයි ගහන්න නැතුව ඒවා හැබැයි ගණනුත් ඉගෙන ගන්න ඕනේ ගණන් බෑ කියලා බෑ. නේද? එහෙම දරුවෝ ඉන්නවා. අර විෂම භාග කියන ෆිල්ම් එක නේ එක්කෙනෙකුට පුතේ හොඳට ගණන් හදන්න පුළුවන් අනිත් එකාට හොඳට සින්දු කියන්න පුළුවන්. සින්දු කියන්න පුළුවන් එක හොඳටම ගුටි කනවා ගණන් බෑ කියලා සර්ගේ. ඒවට යා හරිම දක්ෂයි සංගීතයට. එහෙම අර නිබුල්ලු දෙන්න නේද? බලලා තියෙනවද විෂම භාග ෆිල්ම් එක? ඔව් ටීචර්. ඔව් නේද? ගර්ල්ස් ස්කූල් එකේ සමෝටම ඉගෙන ගන්න බෑනේ. ඉන්නවා ටීචර් අපිට. YouTube එකේ ඉගෙන ගන්න බෑනේ. ළමයින්ට පෙන්නුවා නේද? ගර්ල්ස් ස්කූල් ළමයින්ට පෙන්නුවා නේද? ඔව් ටීචර් පෙන්නුවා. ඔව් ඒක තමයි. හරි. පුතේ නම් වෙලාව තමන් සෙනසුරාදා පන්ති ළමයින්ට ඔතන මේ රූප ටිකක් මෙන්න මේ රූපේ. මෙතන තියෙන මේකත් පොඩක් විස්තර කරා තව මෙතන දෙපැත්තේ පොඩි මේ දේවල් ටිකක් ලියන්න තියෙනවා. තව විනාඩි 10ක් විතර යනකොට ඒ ටික ලියන්න. අපි ඊළඟ දවසේ ලියමු. හැබැයි ලබන සතියේ ටෙස්ට් එක ඊළඟ දවසේ ලියමු. හොඳේ. ඊළඟ දවසේ ලියමු. පොඩක් හැමතිස්සෙම මේ WhatsApp group එක බලන්න පුතේ නිවේදන මොනවද එන්නේ කියලා. හරි නිවේදන මොනවද එන්නේ කියලා එකක් බලන්න. එහෙනම් මම අද දවසට පොඩ්ඩක් නතර කරනවා. ඔව්. ලබන සතියේත් මේ පේපරේ ලියන්න මිස් මේ අද තිබ්බ වෙලාවටමනේ. ඔව් පුතේ අපි අද වෙලාවටම ලියමු. හරි අද වෙලාවට. අද සෙන්සුරාදාට 4ටනේ. සෙනසුරාදාට පුතේ 4ට. ඔව් 4ට එන්න 4යි කාල වේද ගන්නෑ. අර මම ඉස්සෙල්ලා කිව්වේ ප්‍රශ්නේ. 7 ළමයි ලියනවා විභාගේ. එයාලා ගියාට පස්සේ තමයි මම ඔයාලව ගන්නෙ. හරිද? සෙනසුරාදා ඕනනම් එන්න. එහෙම නැත්නම් ලබන අඟහරුවාදා එන්න. හොඳට පාඩම් කරන්න. ලකුණු 80ට එහා ගෙනත් දෙන්න ඕනේ මට. හොඳේ? හරිද? පාඩම් කරන්න ඕනේ විද්‍යුතය දක්වා තියෙනවා. විද්‍යුතය දක්වා දෙවනි පොතේ විද්‍යුතය දක්වා තියෙනවා. හරිද? රයිට්. එහෙනම් අද දවසට අපි නතර කරමු. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. සියලු දෙනාට සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්. අයිබෝන් ටීචර් සුබ රාත්‍රී. ආයුබෝවන් සුබ රාත්‍රී.